සුබ දවසක් කියලා දෙනාටම ඇත්තටම අපි මෙන්න මේ කියන edu x මෙන්න මේ කියන edu iset සමාන edu iset කියන අපේ පන්තියෙන් කරනවා ඕගොල්ලන්ට මේ පාර O level set එකට අපේ O level නංගිලා මල්ලඩියට free seminars IT maths commerce කියන එකේ ඒකේ අද අපි මෙතන දැන් ලෑස්ති වෙලා ඉන්නේ මෙන්න මේ කියන commerce seminar එකක් ගන්න commerce පළවෙනි free seminar එක. ඒ වගේම මේක ඔයගොල්ලන්ට YouTube එකෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම TikTok එකේ live එකක් දීලා තියෙනවා. TikTok එකේ live එකේ ඉන්න කට්ටියට support එකක් දෙන්න කියලාත් මේවම ඉල්ලනවා. ඒ වගේම අද අපේ seminar එකේ main progress එක ඒ කියන්නේ අපි මුලින්ම අවධානය ලක් කරන්නේ මේකේ අවසාන කිව්ව. මොකද කිව්වොත් නංගි මල්ලි බලනවාද ඔයගොල්ලෝගේ පුතේ දුවේ ඔක්කොම මෙන්න මේ කියන 7 වෙනි ගාන. ඔයගොල්ලෝ දන්නවා විභාගෙට පළවෙනි කොටසේ ප්‍රශ්න 40ක් තියෙනවා. දෙවෙනි කොටසේ තියෙනවා ප්‍රශ්න 5ක්. ප්‍රශ්න 5ක් තෝරගන්න තියෙනවා. ඒ ප්‍රශ්න පහෙන් ඕගොල්ලෝගේ සමහරු අනිවාර්යයෙන්ම අතාරින්න. නමුත් සමහරු කරන ලකුණු ඒක ගන්න පුළුවන් නම් B එකට වැටෙන්නේ මේක නොකරන හින්දා වෙන්න පුළුවන්. B එකක් ගන්න තියෙනවා නම් ඒකට එන්නෙත් මේ ගානේ වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ කියන 7 වෙනි ගාන. 7 වෙනි ගානේ මූල්‍ය ප්‍රකාශන. මූල්‍ය ප්‍රකාශන තමයි අදනේ සෙමිනාර් එකකින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ මුලින්ම කිව්වොත් දැන් මූල්‍ය ප්‍රකාශන කතා ගන්න පටන් ගමු. මූල්‍ය ප්‍රකාශන කියන්නේ මොකක්ද කියලා හඳුන්වලා දීලා. ඕගොල්ලෝ 10 වසරේම ඉගෙන ගත්තා ගිණුම් කරන ක්‍රියාවලියේදී මුලින්ම මූලාශ්‍ර ලේඛන තියෙනවා මූලාශ්‍ර ලේඛනවලදී මූලික සටහන් පොත්වල සටහන් කරලා ඊට පස්සේ ඒකෙන් තමයි ලෙජර් ගිණුම් වලට උඩ 10 පිටින් ඇද්ද ලෙජර් ගිණුම් වලට දානවා. ඊට පස්සේ ඒගොල්ලම ආයෙමත් ගෙනල්ලා ශේෂ පිළික්ෂකට දානවා. එතෙන්ට එනකන් කොටස් ටික ඔයගොල්ලෝ 10 වසරේ කතා කරලා තියෙනවා. මේකේ 10 වසරේ කතා කරලා එතනින් එහාට දැන් අපි ව්‍යාපාර මෙහෙම අපි ව්‍යාපාරයක් ගත්තාම නම් ව්‍යාපාරයක් තියෙනවා. ගන්නකො. ව්‍යාපාර කියන එක ඔයගොල්ලෝ දෙකකට බෙදලා ඉගෙන ගන්න. කොටස් දෙකකට. ඒක ගත්තොත් ව්‍යාපාර බෙදෙන ප්‍රධාන කොටස් දෙක 10 වසරේ ඔයගොල්ලෝ ඉගෙන ගත්තා. ඒකක් තමයි පළවෙනි එක. අරමුණ අනුව. අරමුණ අනුව ව්‍යාපාර කොටස් දෙකකට බෙදෙනවා. ඊට පස්සේ අනිත් එක තමයි ඕගොල්ලෝගේ අයිති අනුව. අයිති අනුව දෙක මම ලියන්න යන්නේ නැහැ. මොකද අයිති අනුව කියන්නේ මෙතෙන්ට දාලා නැති හින්දා. අපි අද කතා කරන්නේ මෙන්න මේ කියන අරමුණ අනුව. අරමුණ අනුව ව්‍යාපාර කොටස් දෙකකට බෙදෙනවා. ලාභය අරමුණු කරගත් ව්‍යාපාර සහ ලාභය අරමුණු කර නොගත් ව්‍යාපාර කිය. එතන අපි කතා කරන්නේ ලාභය අරමුණු කරගත් ව්‍යාපාර. නංගි මාත්‍රි මේ ලාභය අරමුණු කරගත් ව්‍යාපාරයක අපිට ඕන වෙනවා. දැන් මම මුලින්ම ගන්න ගිණුම් කරන ක්‍රියාවලිය. ඒ ගිණුම් කරන ක්‍රියාවලිය කරලා ශේෂ පිරික්සමට දැම්මට පස්සේ යම්කිසි ව්‍යාපාරයක් තියෙනවා. අපි හිතමු මෙන්න තියෙන ව්‍යාපාරය. මේ ව්‍යාපාරයක් කියලා දන්නවා. මේ ව්‍යාපාරේ ඉන්න කළමනාකරුවන්ට ඊට පස්සේ අයිතිකාරයට ඕන වෙනවා මේ ව්‍යාපාරය වර්ෂයක් පුරා. අපි ගන්නවා මේ ව්‍යාපාරය 2024 අවුරුද්ද කියන්නේ. දැන් 2025 ඉවර වෙන්නත් ළඟයි. 2024 අවුරුද්දේ ඒගොල්ලොන්ගේ ව්‍යාපාරය කරපු කටයුතු වල යම්කිසි ප්‍රතිඵලයක් ප්‍රොෆිට් එක ලාභයක් තියෙනවනේ. අන්න ඒ ලාභය. එහෙම නැත්නම් මේ ව්‍යාපාරයේ යම්කිසි වර්ෂයක් තුළ සිදු කරපු මෙහිම ප්‍රතිඵලය දැනගන්න අපි සකස් කරන වාර්තා. ඒ වාර්තාවට තමයි අපි කියන්නේ මොකද්ද? මූල්‍ය තත්ත්ව ප්‍රකාශ කියලා. ඒ වගේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශ වලට හරිය නිර්වචනය ඔයගොල්ලෝ අච්චුපොතේ දීලා තිනවා. අච්චුපොතේ දීන නිර්වචනය ඒ විදිහම කියන්න. ඒක කියනවා ගිණුම් කරන කාලච්ඡේදයක් තුළ ව්‍යාපාරයක් විසින් අත් කරගෙන ඇති මෙහිම ප්‍රතිඵලය අනාවරණය කර ගැනීමට මූල්‍ය தත්ත්වය අවබෝධ කර ගැනීමට සකස් කරන වාර්තා මූල්‍ය தත්ත්ව ප්‍රකාශන නම් වේ කියලා. හරි. ඒ විදිහට ගත්තා ඔයගොල්ලෝ දැනටමත් ඉගෙනගෙන ඇති. දැන් මොකද මුලින්ම කියලා දෙන්න දෙයක් නැහැ. මූල්‍ය தත්ත්ව ප්‍රකාශන තියෙනවා වර්ග දෙකක්. අපි මේ මූල්‍ය தත්ත්ව ප්‍රකාශන ටික මකලා දාමු. දැන් මේ ටික ඕනේ නැහැ. මේක මකනවා. පස්සේ මෙන්න මේ මූල්‍ය தත්ත්ව ප්‍රකාශන තියෙනවා කොටස් දෙකක්. මේකේ පළවෙනි එක තමයි ලාභ හෝ අලාභ මූල්‍ය තත්ත්ව ලාභය හෝ අලාභය ගණනය කිරීම සඳහා සකසන්නේ මේක. ඊට පස්සේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශය මේකට ඕනේ ප්‍රකාශය සකස් කරනවා. ඊට පස්සේ මෙන්න ගත්තට පස්සේ අපි කතා කරන්න ගමු මෙන්න මේක. ලාභ හෝ අලාභ ප්‍රකාශය කියලා මේකට කියන්නේ යම්කිසි
ව්‍යාපාරයක් විසින් ඒගොල්ලන්ගේ යම්කිසි කාල පරිච්ඡේදයක් තුළ සිදු කරන ලද මෙහියුම් ප්‍රතිඵල වලින් ඇති කරගත් ලාභය හෝ අලාභය බෙදා ගන්න කියන අනාවරණය කරගන්න තමයි ඒගොල්ලෝ මෙන්න මේ කියන ලාභ හෝ අලාභ ප්‍රකාශය සකස් කරන්නේ. ඒ වගේම ලාභ හෝ ලාභ හා අලාභ ප්‍රකාශයට තියෙන කොටස් දෙකක්. එකක් තමයි පළවෙනි එක ලාභ හෝ අලාභ ප්‍රකාශයේ දලලාභය ගන්න තමයි මුලින්ම තියෙන්නේ. මුලින්ම දලලාභය හොයාගන්න. ඊපස්සේ ඒකෙන්ම ආයෙම සුද්ධ ලාභය හොයාගන්න. මෙන්න මේකෙන් ලාභය හොයාගන්න තමයි අපිට මේක උපකාරී වෙන්නේ. අපි ගමු ලාභ හා ලාභ උද්ෘතය. ලාභ කියන රූල් කරන හැටි මම හිතන් දන්නවා ඔයගොල්ලෝ. හැම වෙලාවෙම අඟිනවල මතක තියාගන්න විභාග පේපරේ න ะ. විභාග පේපරේ ඔයගොල්ලෝ කොලයන් දෙන්නේ. මෙන්න මේ විභාග පේපරේදී ඕගොල්ලෝගේ රූල් තියෙනවානේ. ඒ රූල් වල එක රූලයි ඔයගොල්ලෝ නම කියන්නේ එක්තෝ කරන්නේ. මොකද කිව්වොත් ලාභ හා අලාභ ප්‍රකාශය ඒක අපි ලියනකොට යම් කිසි ඉද ප්‍රමාණයක් අපිට යනවා. තේරෙනවනේ. හැබැයි ඕගොල්ලෝගේ පොතේ ලියනවානේ. එතකොට ඕගොල්ලෝ තියාගන්න ඕනේ උඩින්ම ලියන්න ඕනේ. එක රූලකක් තියන්න බෑ නම ලියන්න උඩින් තියාගන්න. ලාභ හල ප්‍රකාශයක් ගහන්නම් මෙතන. මූලික ආකෘතිය වෙන්නේ ඕලෙවල් මට්ටමේ මෙන්න මෙහෙම ආකෘතියක් තමයි ලාභ අලාභ ප්‍රකාශයට එන්නේ. මේ පැත්තෙන් තීර තුනක් තියෙනවා. නැහැ. මම තීර තුනක් තියාගන්න ඕනේ. ඊට පස්සේ ගත්තට පස්සේ මුලින්ම අපි යමු මෙන්න මේකෙන් ලාභාලාභ ප්‍රකාශයේ උද්දෘතයකට. ලාභාලාභ ප්‍රකාශයේ මුලින්ම කරන්න ඕනේ අපිට තියෙන දල ලාභය හොයාගන්න. තේරෙනවද? දල ලාභය තමයි හොයාගන්න. ඒකෙදි අපි ගන්න ඔයගොල්ලෝගේ අච්චුපතේ මේ දින්නේ ඔයගොල්ලෝගේ ඉස්සර දෙන අච්චුපතේ තියෙන ගානම ගන්න ඔයගොල්ලෝ උදාහරණයක් දෙන්න මම. ඇත්තටම මේ දල ලාභය කියන්නේ ආසන්න වශයෙන් අපි ව්‍යාපාරයේ අවුරුද්දේ සකසගත ලාභය. දල වශයෙන් අපගේ ලාභය. මෙන්න මේකෙන් දල ලාභය ගණනය කරන්න පුළුවන් අපිට. මුලින්ම අපි ලියා ගන්නවා අපේ ශේෂ පිරික්සුමක් දෙනවා ඔයගොල්ලන්ට. ශේෂ පිරික්සුමක් දුන්නාම නම් මල්ලි ඒ ශේෂ පිරික්සුමේ තියෙන විකුණුම්. එන්න ඒ කියන්නේ විකුණුම් ටික අපි දාගන්න මෙතන. විකුණුම් කියලා මේ උදාහරණේ විකුණුම් දීලා තියෙනවා 58000. 58000 විකුණුම් කෙලින්ම ඔයගොල්ලෝ දාන්නේ තුන්වෙනි තීරුවේ. මේ දෙවෙනි තීරුවේවත් පළවෙනි තීරුවවල මේ කෙලින්ම දාගන්න ඕනේ තුන්වෙනි තීරුවේ 58000යි කියලා දාගත්තා. පේන්නේදී ප්‍රශ්නයක් තියෙනවා කියලා දැනුවත් කරලා තියෙනවා. ඒක ලොකුවට ගමු ඉඳ මදි ලියන්න. ඒකේ නෑ ඉතින් ටිකගේ පක්ෂයක් නෑ 58000 ගෙලියන. අපි දැන් යන්නේ මේ දලලාභය හොයන්න. ඒ වගේම ඕගොල්ලන්ට දලලාභය හොයන්න මුලින්ම ගන්න ඕනේ විකුණුම් වලින් ලියලා. විකුණුම් වලින් ඕගොල්ලෝ විකුණුම් පිරිවැය අඩු කරන්න. ඊපස්සේ මම මෙතන ලියලා දෙන්නම්කෝ. කියනවා ඊපස්සේ හරි. විකුණුම් පිරිවැය සමානයි. විකුණුම් පිරිවැය මුලින්ම එන්නේ ආරම්භක තොගය. 2024 25 නම් අපි මේ ගිණුම හදන්නේ 2024 ඕගොල්ලෝගේ ව්‍යාපාරය කරලා ඉවර වෙලා ඕගොල්ලෝගේ ඉතුරු වෙන යම් කිසි තොගයක් තියෙනවානේ. අන්න ඒ තොගය තමයි 2025 ආරම්භක තොගය වෙන්නේ. හැබැයි අපි අලුතෙන් පටන් ගත්ත ව්‍යාපාරය නෑ අත්‍යෙම ආරම්භක තොගයක් තියෙන්නේ නෑ. මොකද අපි අවුරුදු දිනක් ඒක පටන් ගන්න. යම් කිසි විදිහකට ඔයගොල්ලෝ ශේෂ පිළිතුරුනේ ආරම්භක තොගයක් දීලා තිබ්බොත් විකුණුම් පිළිවෙලට මුලින්ම එන්නේ ආරම්භක තොගය. ඊට පස්සේ අපි එතෙන්ම දාගන්නවා මෙම වර්ෂයේදී අපි කරන ලද ගැනු. එන ඊපස්සේ දාගන්නවා ගැනු. ගැනුම් දාගත්තා. ඊට පස්සේ මේකට තමයි ගැනුම් දාගෙන ආයිමත් අපිට ඕන වෙනවා වික්‍රම පිරිවැයට ඕගොල්ලන්ට දීලා තියෙන අනිවාර්යෙන්ම සමාවෙන්න. ගෙන ඒමේ කුලි. ඒ කියන්නේ අංගිමල්ලි මොකද කිව්වොත් මේක පැටවීමේ ගාස්තු තියෙනවා. ඊට පස්සේ ඕගොල්ලෝගේ ආයිමත් ඒක කුලි ප්‍රවණය. ඒ කියන්නේ ඕගොල්ලන් බාණ්ඩ තොගය ගෙනීමට ගිය එක තමයි මෙන්න මේ කියන ගෙන ඒමේ කුලිය කියලා කියන්නේ. ඒ වගේම පැටවුම් ගාස්තු සියල්ලම මෙන්න මේ කියන කොටස් හතරෙන් තමයි අපිට විකුණුම් පිරිවැය ගණනය කරගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට විකුණුම් පිරිවැය හොයාගෙන මේකේ විකුණුම් පිරිවැය එකපාරම දීලා තියෙනවා මම හිතන්නේ. මම ලියනවා මෙතනින් අපගේ ලියනවා ආරම්භක තොගය. එමුකෝ විකුණුම් වලින් හොයන්න හදන්නේ මේක විකුණුම් ලියනවා. ඊට පස්සේ වරහනක් දාලා විකුණුම් පිරිවැය
අවුරුදු නෑ දැන් කිය. වික්‍රම පිරිවැය ලියනවා. මුලින්ම වික්‍රම පිරිවැය නම් අපි ලියන්නේ 2023 සමාන 24 1යි එක තොගය කියලා මම දෙන්නවා. ඒක ඔයගොල්ලෝ ලියා ගන්න පුළුවන්. කෙලින්ම දෙවෙනි තීරුව. දෙවෙනි තීරුවේ දානවා මම 20000යි. අවසාන ලොගය. ඊට පස්සේ ගැනුම්. ගැනුම් 10000යි. දැනුම් 10000 දාගත්තා. ඕගොල්ලෝ දාද්දි මේ ඉතින් ඕගොල්ලෝම ඉල තියනවා. මේක පේන්නේ නැද්ද මම ලොකුවට ලියුවේ. ඕගොල්ලෝ ඒක හරියට රූල් කරගන්න. ඊට පස්සේ ගැනුම් 10000යි. අපිට මේකේ ගෙන මේ කුලිය දීලා තියෙනවා. ගෙන මේ කුලි. ඕගොල්ලෝ විභාගයත් මේ වගේ කෙටි කරලා යන්න යන්න එපා. මොකද ඉතින් ඒක ප්‍රශ්නයක් කරනවා නම් වලට ප්‍රශ්න දාගන්න ඕනේ නැහැ. ඕගොල්ලෝ ඉල තියෙනවා. ඒක දිගහැරලා ලියන්න. ගෙන මේ කුලි අපිට දීලා තියෙනවා 8000යි. 8000 දීලා තියෙනවා. ඊට පස්සේ සම්පූර්ණ විකුණුම් පිරිවැය. යටින් ඉරක් ගැහුවා. විකුණුම් පිරිවැය සමානයි මේ ටිකේ එකතුව දාගන්න ඕනේ යටි. දැන් මෙතන තියෙනවා 38000. ඒක ඔයගොල්ලන්ට තුන්වෙනි දින කෙලින්ම දාගන්න. මේ විකුණුම් පිරිවැය කියන්නේ 38000යි. ඊට පස්සේ මෙතන යටින් ඉරක් ගහන්න. ගහරිවට දැන් අපි හොයන්නේ මෙන්න මෙතන තියෙන මේ විදියලා මෙතනින් ලියා ගන්න. අපි මොකද්ද හොයන්න ගියේ? දල ලාභය. හරි. මෙහෙම ලියලා මෙන්න මෙතන තියෙන අපගේ විකුණුම්. ඒ වගේම දෙයක් මට අමතකුණා කියන්නේ අංගේ මල්ලි විකුණුම් වලට අත්පිට විකුණුම් වගේම ණයට විකුණුමුත් ඇතුළත් වෙනවා. ඒගොල්ලෝ මේ දෙකේ සමහරට බොහෝ විට ඕලෙන් මට්ටමේදී ඕගොල්ලන්ට දෙන්නේ එකට විකුණුම් කියලා. ඒ බැරි වෙලාවක් විකුණුම් අත්පිට විකුණුම් ණයට විකුණුම් කියලා වෙන වෙනම තිබ්බොත් ඕගොල්ලෝ මේ දෙකම එකතු කරලා මෙතන විකුණුම් දාගන්න. හරි අපි දල ලාභය හොයමු. මෙන්න මෙතන 58000 තියෙනවා. මෙන්න අපගේ ආරම්භක තොගය ගැනුම් ගෙනීමේ කුලි විකුණුම් පිරිවැය හොයාගත්ත 38000යි. අපි දල ලාභය වෙනවා 58000න් 38000 කඩු කරලා දල ලාභය 20000යි. ඕගොල්ලන්ගේ සාමාන්‍ය මට්ටමේ දල ලාභය එන්නේ මේ විදිහට. ගැළපෙන්නේ නැතුව. සමහර වෙලාවට දැන් අපි ගන්නවා මෙන්න මෙතනින් මම ගන්නවා ආයිමත් ලාභලා ප්‍රකාශය. ඕගොල්ලොන්ට ගැළපිලි සහිත මේ දලලාභයේ ගැළපිල්ල යම් කිසි දලලාභයේ ගැළපිල්ලක් එන්න පුළුවන්. මේ දලලාභයේ ගැළපිල්ලක් ආවොත් දලලාභයේ හැදෙන විදිය. මේ ටිකම මම ගන්නවා මේ ටික විකුණුම් ගන්නවා ඉස්සෙල්ලා වගේම 58000යි. ඊට පස්සේ විකුණුම් පිරිවැය කියලා ඒකෙන් එකයි එක තොගය කියලා අපි දැම්ම 20000යි. 20000යි. ඊට පස්සේ ගැනුම් 10000යි. ගෙන එීමේ කුලි අපිට ඇවිල්ලා තියෙනවා 8000යි. ඊට පස්සේ අපි ලිව්වා මෙතන විකුණුම් පිරිවැය කියලා. හැබැයි බැරි වෙලාවත් ඕගොල්ලෝ බලන්න ඕනේ මේක තමයි සාමාන්‍ය විදිහට හදන්නේ ගැළපිලි රහිතව. ඕගොල්ලෝ දන්නවා ගැළපිලි තියෙනවානේ. සමහර වෙලාවට අපිට ගැළපිල්ලක් දීලා තියෙනවා. ගැළපිලි වල රුපියල් තව 8000 දීලා තියෙනවා. 12යි 31 තොගය. මොකද්ද මේ 12යි 31 තොගය කියන්නේ? ඒ කියන්නේ 12යි 31 තොගය කියන්නේ මෙයා මේ විකුණුම් පිරිවැය. එයා 1යි 1 20000ක් තියාගෙන ඊට පස්සේ ගැනුම් ආයිමත් 10000ක් තියාගෙන ගෙනීමේ කුලිය 8000ක් ගෙවලා විකුණුම් පිරිවැය කරාට එයාගේ වර්ෂ අවසානයේදී මෙහෙයුම් වර්ෂයේ අවසානයේ නම් ඉමල්ලි රුපියල් 8000ක් ඉතුරු වෙලා දෙනවා කියලා තමයි ආ මෙතනදී අපිට කියන්නේ. එතකොට වික්‍රම පිරිවැයට එක අයිති වෙන්නේ නැහැ. මොකද එයා ඒ ටික යරා තාම තියෙනවා. මෙන්න මේ කියන තොගය ඉදිරි වර්ෂයේ දැන් මූල්‍ය තත්ත්ව ප්‍රකාශ කතා කරද්දී ඒක කතා කරනවා. ඒක නිසා මේක වික්‍රම පිරිවැයෙන් අපි අඩු කරනවා. මොකද මේක පිරිවැයක් වෙන්නේ මේක මෙයාගේ වක්කමත්තා. තාමත් ඒක අවසාන තොගය කියන්නේ ඒ අවුරුද්දේ වික්‍රම වලට අයිති වෙන්නේ නැහැ මෙන්න මේ කියන තොගය. ඒකින්ද මෙන්න මේ කියන එකෙන් අපි අඩු කරනවා. මෙතන වරහණක් දාගන්න. අවසාන තොගය කියලා 8000. ඊට පස්සේ අපි මේ ටික සුළු කරලා ඊට පස්සේ ගන්නවා
විකුණුම් පිරිවැය කියලා සම්පූර්ණ ගන්න එකට වරහන් ගන්න පුළුවන්. මොකද ඒක මේකෙන් අඩු වෙන නිසා. ඊපස්සේ මෙතන 20000යි 38000න් මේ 8000 අඩු වෙනවා. මොකද අපි ඒක පාවිච්චි කරලා නැහැ නේ වර්ෂය පුරාවට. ඒකින්ද මේකේ විකුණුම් පිරිවැය වෙන්නේ 30000යි. මේ 8000 එන්නේ. මොකද මෙතන 38000යි මේ 8000 එකකින් අඩු කරලා තමයි විකුණුම් පිරිවැය හැදෙන්නේ. විකුණුම් පිරිවැය 30000යි. ඊට අපි යටින් දාගමු. දල ලාභය කියලා මෙතන 28000යි අපේ දල ලාභය වෙන්නේ. හරි. මම හිතනවා ඔයගොල්ලන්ට ඒක තේරෙන්නේ නැති කියලා. ඔයගොල්ලෝ විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. එන්නේ ඒ කියපු ගැළපිල්ලක් තියනවාද කියලා බලන්න. මොකද ඔයගොල්ලෝ මූල තත්ත්ව ප්‍රකාශන හදද්දී අනිවාර්යයෙන්ම මුලින්ම අවධානය යොමු කරන්න ඕනේ ගැළපිලි වලට. මොකද ඕගොල්ලන්ට තොගයට මේ කියන්නේ තොගය කියන්නේ මෙන්න මේ කියන දල ලාභය කියන කොටසෙන් නම් ඉමල්ලි එන්න පුළුවන් එකම ගැළපිල්ල මේක විතරයි. ඕගොල්ලන්ට දල ලාභයට වෙනත් ගැළපිලි නැහැ. ඕ ලෙවල් මට ඔය කියන්නේ සාමාන්‍ය පෙළ මට්ටමේදී වෙනත් ගැළපිලි නැහැ. ඒවා තියෙන්නේ ඒ ලෙවල් මට්ටමේ. ඒ කියන්නේ උසස් පෙළ මට්ටමේ තමයි වෙනත් ගැළපිලි තියෙන්නේ. මෙන්න මේ ගැළපිල්ල තියෙන නැද්ද කියලා බලාගන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට මෙතන දල ලාභයට හම් වෙන ලකුණ අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. එතන තනිකර ලකුණු දෙකක් දල ලාභය කියන්නේ. ඊට පස්සේ තව දෙයක් තුනා මෙන්න මෙතන දල ලාභය. එහෙම නැත්නම් ලාභලා ප්‍රකාශිත උඩින් අපි ලියනවා. ඒකේ නම. ඒක නම ලියන විදිහ තමයි වැදගත් වෙන්නේ. මොකද දල ලාභයේ නම ලියන විදිය දල ලාභය වෙන ආදායම් ප්‍රකාශය නැත්නම් ලාභලා ප්‍රකාශයේ නම ලියන විදියයි මූල දැස්සේ නම ලියන විදියයි වෙනස්. මෙන්න මේකෙදි. එහෙම නැත්නම් ලාභ අලාභ ප්‍රකාශයේදී නම් ඉමල්ලි අපි අවධානය යොමු කරන්නේ පසුගිය වර්ෂය පුරාවට සිදුවෙච්ච කරුණු. ආදායම් වියදම් කියන්නේ. එතකොට අපි ලියනවා අපි මෙයාට නමක් ගමු. හරි. අපි ලියනවා පසින්දුගේ ව්‍යාපාරය. පසින්දුගේ ව්‍යාපාරය කියලා ලිව්වා. ඊපස්සේ ලියන්න ඕනේ අවුරුද්ද. 2024 12/31. දැන් මේක ලියන්නේ මේ වර්ෂය පුරාවටනේ. ඒකින්ද 12/31න් අවසන් වර්ෂය සඳහා වර්ෂය පුරාවට මේක දැන් 12/31න් අවසන් වර්ෂය සඳහා ලාභ හෝ අලාභ ප්‍රකාශය මම කෙටි කළේ නැති හින්දා ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම තියාගන්න ඕනේ මෙතන තමයි ව්‍යාපාරේ නම ලිව්වා ඊපස්සේ 2004 දිනය ලිව්වා දිනයෙන් මේ මොකද දිනේ අවසන් වර්ෂය මේ මුළු අවුරුද්දම හදන්න. ඔක මූල තත්ත්ව ප්‍රකාශය මූල තත්ත්ව යන්නේ නෑනේ මම තාම මූල තත්ත්ව ප්‍රකාශය ඇද්දී නම් සම්පූර්ණයෙන්ම හොර මේ නම් මල්ලේ මූල තත්ත්ව ප්‍රකාශය නම වෙනස් වෙනවා. අවසන් වල සඳහා ලාභ අලාභ ප්‍රකාශය. හරි මම හිතනවා ඔයගොල්ලන්ට දල ලාභය හොයන්න හැටි පැහැදිලි වෙන්නේ නැති කියලා. දල ලාභයට අපි කෙටි සූත්‍රයක්. දැන් මේක අපි හැදුවේ මේ බිනකට දාලානේ. කෙටි සූත්‍රයක් දෙන්නම් ඔයගොල්ලන්ට සමහර වෙලාවට ඔයගොල්ලන්ගේ MCQ පේපර් එකේ MCQ පේපර් එකේ ඕගොල්ලන්ට දෙන්න පුළුවන් ගාන. ඒ ගානදී ඕගොල්ලන්ට මේ වගේ කිම්මක් ඇඳ ඇඳින්න වෙලාවක් නැහැ. ඒක නිසා අපි දල ලාභය ගන්න කෙටිම ක්‍රමයක් තියෙනවා. විකුණු. ඉතින් විකුණුම් පිරිවැය සමානයි දල ලාභය. අපි අච්චර ලොග්ින්මක් ගහන්නේ මෙන්න මේ කියන කතාව අවබෝධ කරගන්න. මෙතන විකුණුම් ගත්තාම විකුණුම් වල තියෙනවා ණයට විකුණුම් තියෙනවා අත්පිට විකුණුම් තියෙනවා. විකුණුම් පිරිවැය ගත්තට පස්සේ මෙන්න මේ විකුණුම් පිරිවැයට මම කියපු විදිහට 1 තොගය ගැනුම් ඒ වගේම ගෙනීමේ කුලි පැටවුම් ගාස්තු තිබොත් ඒවත් මේකට අදාළ වෙනවා. මෙන්න මේක තමයි දල ලාභයේ කතාව. දල ලාභයේ කතාව එතනින් ඉවරයි. ඊට පස්සේ ලාභ අලාභ ප්‍රකාශයේ අනාවරණය වන අනෙක් අපිට හොයාගන්න පුළුවන් ලාභය. එහෙමත් නැත්නම් අපි කියනවා ව්‍යාපාරයේ මෙහෙයුම් කටයුතු වල සාධාරණ ලාභය. එහෙමත් නැත්නම් හිමිකරු සතුන් ලාභය. ඒ කියන්නේ සුද්ධ ලාභ. හරි. අපි ඉස්සෙල්ලා කතා කරේ
දල ලාභය හොයන. ඊපස්සේ අපි දල ලාභය හොයලා දැන් අපි යනවා සුද්ධ ලාභය හොයන්න. මම කියනවා සුද්ධ ලාභය පොතේ තියෙන නිර්වචනය. ඊට පස්සේ මේකෙදි සුද්ධ ලාභය හොයන්න. ඕගොල්ලන්ට ඕන වෙන මූලික පිළිවිතර දෙකක්. ඒ තමයි වර්ෂය තුල ඕගොල්ලෝ සිදු කරපු ආදායම් සහ වියදම්. මෙන්න මේ කියන අපි ලියා ගන්න සුද්ධ ලාභය සඳහා බලපානවා කොටස් දෙක. පළවෙනි එක තමයි ආදායම් සහ වියදම්. ආදායම කියනනම් මල්ලි යම්කිසි අයිතිකරු යොදවන ප්‍රාග්ධනය හැරුණු කොටගෙන හිමිකරුගේ ව්‍යාපාරයේ වත්කමේ සිදුවන වෙනසකට අපි කියනවා ආදායමක් කියලා. ඒ වගේම හිමිකරුගේ ප්‍රාග්ධන ගැනීමලි හේතුවෙන් නොවන අනිකුත් සියලුම වත්කම් අඩුවීම අපි වියදම් කියලා කියනවා. මෙන්න මේ කියන වියදම් ගත්තොත් ආදායම් කියනවා අපිට ආදායම් වශයෙන් හඳුනා ගන්නවා පොලි ලැබී ඒ කියන්නේ ලද පොලි. ලද පොලි ආයෝජන ආදායම් සහ ලද කොමිස් කියන කොටස් අපිට මේ ආදායම් ගණයට දාගන්න පුළුවන්. ඒ වගේම වියදම් කියන කතා කරද්දී රක්ෂණ ගාස්තු තියෙනවා ඊට පස්සේ බෙදා හැරීමේ තියෙනවා ශ්‍රය තියෙනවා විශේෂයෙන්ම ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ පොතේ තියෙන කිව්වොත් රක්ෂණ ගාස්තු කඩකුලි සේවක වැටු ස්ථාවරවත් කමිෂය සහ ප්‍රධාන වශයෙන් බොල් ණය කපා හැරීම මෙන්න මේ කියන වියදම අපි මූලධර්තයේ දාද්දි කොටස් 4කට බෙදලා ගන්නවා. 1යි 3යි 4යි කියලා. ඒකේ පළවෙනි එක තමයි බෙදා හැරීමේ වියදම්. මෙන්න මේ කියන බෙදා හැරීමේ වියදම් කියන්නේ බොහෝ වෙලට නම් යවන්නේ නිෂ්පාදන ව්‍යාපාරයක් ගැන කතා කරනකොට ඒගොල්ලන්ගේ භාණ්ඩ ඒගොල්ලන්ට බෙදා හරින්න යම් කිසි වියදමක් දරන්න වෙනවා. එන්නේ එතෙන්ද තමයි මේ බෙදා හැරීමේ වියදම් කියලා අපි නම් කරන්නේ. මෙතෙන්ට අපි දාගන්න බෙදා හැරීමේ වියදම් වලට මෝටර රථය. ඒක මම තියාගන්න ඕනේ. මම ඊළඟට කියන්නම්. ඒක ඕනේ මෝටර රථය දැන් මෙතෙන් දාමුකෝ අපි. මෝටර රථය දාගන්නවා. ඊට පස්සේ මෙතෙන්ට අපි දානවා බොල් ණය. ඒත් ඕගොල්ලෝ හිතපුවා මේ බොල් ණය දැම්මේ කියලා. නංගිවල්ලි බොල් ණය හැදෙන්නේ. බොල් ණය බිහි වෙන්නේ යම් කිසි ණය ගැටියක් නිසා. ණය ගැටියාට අපි විකුණන්නේ මොනවද? අපගේ තොග. තොගය බෙදා හැරීමේ වියදම. යම් කිසි විදිහකට අපි මෙන්න මේ කියන බෙදා හැරීමේදී ඇතිවන ණය ගැටියෙකු නිසා ණය ගැටියෙකු බුන්මත් වීම හේතුවෙන් හෝ මිය යාම හේතු වෙන්න නිශ්චිත ලබා ගත්තේ නොහැකි ණය තමයි බොල් ණය කියන්නේ. මෙන්න බෙදා හැරීම නිසා අපි වෙන ණය ගැටියෙකදී වෙන බොල් ණය අපි දාගන්නේ මෙන්න මේ බෙදා හැරීමේ වියදම්. ඒක දාන්නේ අපි මූලිකයි වෙනත් වලට හරි. ඊපස්සේ අපි අනිත් වියදම් වර්ග ගත්තොත් පරිපාලන වියදම්. වියදම් වලට ගන්න. පරිපාලන වියදම් ගත්තොත් පරිපාලන වියදම් වල පළවෙනි වියදම් විදිහට අපි උදාහරණයක් ගත්තොත් අපිට දැන් දාගන්න පුළුවන් රක්ෂණ වියදම් දාගන්න පුළුවන්. ව්‍යාපාරයේ විදුලි ගාස්තුව දාගන්න පුළුවන් උදාහරණ වශයෙන්. ඊට අපි ගත්තාම ආයෙම මෙතෙන්ට වෙනත්. කියන්නේ වෙනත් වියදම්. මෙතන වෙනත් වියදම් වලට වෙන්නේ යම්කිසි ව්‍යාපාරයක් තුළ කළමනාකරුවා හෝ යම්කිසි සේවකයෙක් අතින් හෝ මූල්‍ය වංචාවක් හෝ මුදල් වංචාවක් වුණාම එන්නේ කියන එකත් අපි වියදමක් වශයෙන් සැලකනවා. මොකද මේ ප්‍රාග්ධනයේ අඩුවීම හිමිකරු ගැන හේතු වෙන්නේ නෙමෙයිනේ. ඒක නිසා අපි මෙතෙන් දාගන්නවා මුදල් මුදල් හෝ මූල්‍ය දාගන්න පුළුවන්. මුදල් වංචා. ඒ වගේම ව්‍යාපාරයක යම්කිසි ගින්නක් ඇති වෙන්න පුළුවන් නායමයේ ආපදාගතයක් තියෙනවා. ඒ වගේම නායෑමක් යම්කිසි ගින්නක් ඒ වගේ අනුතරකින් බඩු තොගයක් විනාශ වුණා. ඒකත් අපිට දාන්න වෙන වියදම. අපි ඒ ගින්න මෙතන මම ඒකට ගිනි උදුරු විතරක් ගන්නවා. ගිනි උදුරු. ඒ වයින් වෙන යම්කිසි විපතක් නිසා ඇති වෙන එකක් වියදමක්. එන්නේ වියදම් දාන්නේ මෙන්න මේ කියන වෙනත් වියදම් කියන කොටසට. බස ගත්තාම අපි ඊළඟට එනවා මූල්‍ය වියදම්. මෙතෙන්ද තමයි ඔයගොල්ලෝ බලාගෙන ඉඳපු
බැංකු ණය දාන්නේ. බැංකු ණය කියන එක දාන්නේ මූල්‍ය වියදම් වලට. හරි දැන් ඔන්න ආදායම් දියුම ආදායම් පිළිවෙල නෑ. ආදායම් වලට එනවා ලද කොමිස්. ලද කොමිස් කියනවා පස්සේ ලද පොලි ආයෝජන ආදායම්. මෙන්න මේ කියන විදිහට තමයි මෙන්න මේ සුද්ධ ලාභය ගණනය කිරීම අපිට බෙදා ගන්න පුළුවන්. එතන ඔයගොල්ලන්ට ඒක තේරෙන්නේ නැති කියලා. හරි. දැන් අපි සුද්ධ ලාභයේ පොඩි ගානක් කියන්නේ උද්ෘතයක්. හදාගමු. සුද්ධ ලාභය හොයන්න අපිට. එතරම් දැන් මේකේ උඩින් අපි ඉඳ ගහන්න යන්නේ නැහැ. මොකද අපි දල ලාභය හොයලා ඒකෙම අර්ථ තමයි සුද්ධ ලාභය හොයන්නේ. එහෙනම් අපි ඇඳගත්තට පස්සේ අපි දල ලාභය විතරින් දාගමු. අපි අන්තිමට හදපු ගාන දල ලාභය අපිට ආවා 20000ක් ආවා. හරි. අන්න දැන් අපි සිද්ධාර්ථ හොඳට බලා ගන්න. ඕගොල්ලන්ට මේක තමයි මතක වෙන්නේ. දල ලාභය ලිව්වට පස්සේ එක රූල මම රූල් ගන්න දාන්න. එක රූලක් ඉඳ ඇරලා ලියනවා මෙතනින් එකතු කළා වෙනත් ආදායම් කියලා. ඊපස්සේ වෙනත් ආදායම් කියලා එකතු කරලා ඉවරට මම මෙතන ආදායම් ලියන්නේ නැහැ ඔයගොල්ලෝගේ. මෙතන ඔයගොල්ලෝ ලියා ගන්න යම් කිසි ආදායමක් මේ ආදායම් දෙයක් කියලා හිතනවා. ආදායම් ටික ලියාගත්තා මෙන්න මෙතන. ආදායමේ අගය. හරිද? ඊට පස්සේ මෙතන ලියලා දැන් ආදායම් ටික එකතු කරලා ඉවරයි. අපි කියනවා එකපාර ඉවර ගන්න පුළුවන් අපේ ආදායම් ඇත්තටම මෙතනින් ඉරක් ගැහුවා මේ දෙකේ අගය මේ ඉර ගහන්නේ නැහැ මෙහෙද ඉර කියන වගේ හිතන්නේ ඉරට යටින් රූලේ ලිව්වා මේ දෙකේ එකතුව ලියලා ඒක එකතු කරලා මෙතනින් දාගන්න ඕනේ. එතන ප්ලස් මාක් එකක් දාන්න මේකට මේක එකතු කරනවා. මේකට එකතු කරලා දාගත්තා. හරි. ඊට පස්සේ දාගන්න ඕනේ අපේ වියදම්. මෙතන එකතු කරාගෙන නම් ඉමල්ලි මෙතන මේක හෙලින් කෙලින් ලියමේ ඉතින් පහලින් ලියාගන්න අඩු කරා වියදම් පළවෙනි එක යටි ඉලක්ක ගන්න කැමති නම් දිග ගන්න මොකද ඒකට අනිත් පිළිවෙල පේන හින්දා බෙදා හැරීම වියදම් බෙදා හැරීමේ වියදම් බෙලියාගත්තා අර විදිහට බෙදා හැරීමේ වියදම් බෙල දීලා තියෙනවා මෙතන දාගන්න ඒ වගේයි මේ තීරුවේ දාගන්න මම තියාගන්න වෙනත් ආදායම් වගේ වෙනනම් මල්ලේ වෙනත් වියදම් අනිවාර්යෙන්ම ඕගොල්ලෝ දාගන්න ඕනේ පළවෙනි තීරුවේ එහෙම දාගත්තා මේකේ ඕගොල්ලන්ට ගොඩක් දෙන්න පුළුවන් බෙදා හැරීමේ වියදම් ලියවල අනිවාර්යෙන්ම බෙදා හැරීමේ වියදම් කියලා ලියලා රූල් 5ක් අවම රූල් 5ක් ඔයගොල්ලෝ ඉඳ තියන්න ඕනේ අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ වියදම් අවම 4ක් හෝ 5ක් තමයි එන්නේ ඊට වැඩියෙන් තියාගන්න ප්‍රශ්නයක් නැහැ ඉඳ තියනවා නම් හරියට පිටුව මේකෙද බෙදාගත්තට පස්සේ ස්ට්‍රක්චර් එකේදී රූල් 5යි තියෙන්නේ රූල් 5ක් තියලා පරිපාලන වියදම් ඒකත් අපි පරිපාලන වියදම ලියා ගන්නවා පළවෙනි දීරුවේ අගේ ලියාගත්තා. ඊට පස්සේ ඕගොල්ලන්ට අවම වශයෙන් පරිපාලන වියදම් වල රූල් 8ක්වත් තියාගන්න. මොකද පරිපාලන වියදම් දෙක වැඩිපුර තියෙන නිසා. මේ රූල් 8ක් තියාගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට එනවා වෙනත් වියදම්. ඒකත් ඔයගොල්ලෝ මේක ලියලා ඉවරට හරි. මූල්‍ය වෙන වෙනත් වියදම් අනිවාර්යයෙන්ම ගොඩක් එන්නේ නැහැ. මොකද දැන් කිව්වා වෙනත් වියදම් අවම වශයෙන් ඉන්න දෙකයි. මොකද වෙනත් වියදම් වල තියෙන්නේ යම් කිසි මූල්‍ය වංචාවක් හෝ ස්වභාවික ආපදාවක් හේතුවේ ඔයගේ සිදුවන හානියන්නේ. රූල් දෙකක් තියාගත්තා හොඳටම ප්‍රමාණවත් ඒක. ඊට පස්සේ මෙතන ඉඳ නැහැ. මම මේ පැත්තට ගන්නම්. හරි. පොඩ්ඩක් ඉඳ මැදින් ගණන් ගන්න එපා. මෙතන අපි ලියා ගන්න. දැන් මෙතන වෙනත් වියදම් ලිව්වා. වෙනත් වියදම් ටික දාගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ මූල්‍ය වියදම්. දැන් දාගත්තා. ඒකෙත් මූල්‍ය වියදම් එකක් හෝ දෙකක් තියෙන්න පුළුවන්.
තුනක් දාගත්තා. මූල්‍ය වියදම් ටිකත් අගයන් ටික දාගත්තා. මතක තියාගන්න මේ වියදම් වර්ගීකරණයේදී වියදම දාන්නේ අනිවාර්යයෙන්ම පළවෙනි රූල්. දෙවෙනි රූල් එක තුන්වෙනි රූල් එක ඉන්නේ දෙවෙනි රූල් තියාගන්න. ඊට පස්සේ තමයි අපි දැන් මම බෙදාගෙන දෙයක් එකේ දාලා දෙකක් දාගන්න. මෙන්න මේ කියන බෙදා හැරීමේ වියදම් දෙකේම එකතුව මෙන්න මෙතනින් අපි දාගන්න දෙවෙනි තීරුවේ. ඊට පස්සේ ඒ වගේම වියදම් මොකට එකල්ලි මේ තියෙන ඊට වඩා වියදම් එනවා. පරිපාලන වියදම් ටිකත් ආයෙ දාගන්න මෙන්න මේ විදිහට දෙවෙනි තීරුවේ එකතුව. ඊට පස්සේ වෙනත් වියදම් ටිකත් අපි දාගන්නවා එකතුව දෙවෙනි තීරුවේ. සම්පූර්ණ වෙනත් වියදම් වල එකතුව තමයි මෙතන වැටෙන්නේ. ඊට පස්සේ මූල්‍ය රත්යත් ඒ විදිහටම දාගත්තා දෙවෙනි තීරුවේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ දෙවෙනි තීරුවේ වැඩිච්ච බෙදා හැරීමේ වියදම් පරිපාලන වියදම් වෙනත් වියදම් සහ මූල්‍ය වියදම් මෙන්න මේ ඔක්කොගම එකතුව අපි දාගන්නවා තුන්වෙනි රූලේ දාලා අනිවාර්යෙන් මේක වරහන් කරන්න මතක් කරලා මොකද සමහරට ඒක ලකුණක් දෙන්න පුළුවන් මේක අඩු වෙනවා දැන් අපිට ලැබිලා තියෙනවා සම්පූර්ණ වියදම එම වර්ෂය තුල ඒ වගේම අපිට ලැබිලා තියෙනවා සම්පූර්ණ ආදායම එම වර්ෂය තුල මේක ඊට පස්සේ අපි කරන්නේ මෙතන අපි දල ලාභයෙන් අපි එකතු කරන දල ලාභයට මෙන්න මේ කියන ආදායම අපි ගමු ආදායම ආතනජි 20000 කියලා ආදායම ගත්තා. එතකොට 40000යි කියලා ගත්තා. එතනින් ඉත ගහන්න කරන්න යන්න ඕනේ නැහැ. ඔන්න මෙතනින් ඉත ගහ ගන්න පුළුවන් ඉතා. ඊට පස්සේ මේ ටික එකතු කරලා මෙතෙන් දාගත්තා නේද? සම්පූර්ණ වියදම. සම්පූර්ණ වියදම නම දාගන්නවා 12000ක් කියලා. ඊට පස්සේ මෙතන දල ලාභයට ආදායම එකතු කරා ඒ ආපු වගේ සම්පූර්ණ වියදම අඩු කරන්න ඕනේ. අඩු කරලා වියදම මෙතනින් දාගන්නවා 28000යි. ඔන්න හොයාගත්ත අපගේ මේ ව්‍යාපාරය මොකද මේ විදිහට පසුඳුගේ ව්‍යාපාරය. පසුඳුගේ ව්‍යාපාරයේ සුද්ධ ලාභය අමතෙන් ලියන මෙන්න මේක. ඕගොල්ලෝ මුළු ගානම හැදුවා සුද්ධ ලාභය නම් මල්ලි හරියට ගත්තා. මෙතෙන් ලියන වචන අනුව තමයි සියල්ල තීරණය වෙන්නේ. අපි ලියනවා එතනින් සුද්ධ ලාභය ප්‍රාග්ධන ගිණුමට ගෙන ගියා. මෙන්න මේ වචනේ නැත්තම් ඕගොල්ලෝ කොච්චර හරියට සුද්ධ ලාභය හොයලා තිබ්බත් ඕගොල්ලන්ට ලකුණු හම්බෙන්නේ නැහැ. මෙතන ලියන්න පුළුවන් සුද්ධ ලාභය ඕනනම් ප්‍රාග්ධන ගිණුමට හර කරා කියලා. හැබැයි එහෙම ලියන්න ඕගොල්ලන්ට තියන නම් මලේ පොඩි රිස්ක් එකක්. මොකද කිව්වොත් මෙතන එන්න පුළුවන් සුද්ධ අලාභය. මම ඒක පෙන්නන්න. දැන් මෙතන 40000ක් අපිට තියෙනවා. දල්ලාභ 20000ට වෙනත් අය දැන් 20000 40000යි. මෙයාගේ ව්‍යාපාරය අපි කියනවා පසුදුගේ ව්‍යාපාරයේ වියදම් තියෙනවා 42000. ඒක 42000ක් වුණා මොකද්ද වෙන්නේ? එතකොට මේකෙන් මේක අඩු කරාම මොකට උත්තරේ මොකද්ද? ඍණ 2000යි. මේ ඍණ 2000 කියන්නේ නැහැ සුද්ධ ලාභය ඍණ 2000යි කියලා. එහෙමම සුද්ධ අලාභය. එතකොට සුද්ධ අලාභය ආවොත් හරබැර ලියනවා නා. සුද්ධ අලාභයක් ආව මෙතන අලාභය ලියලා ප්‍රාග්ධන ගිණුමට බැර කරා කියලා. සුද්ධ අලාභයන්. ගිණුමට හර කරා ලියනවා සුද්ධ ලාභයන්. ඊට වඩා ලේසිම ක්‍රමය තමයි ඕගොල්ලෝ මොකක් ආවත් ලියන්න පුළුවන් එකක් තමයි මෙන්න මේ කියන ගෙන ගියා කියන අපිට උත්තරයක් අපිට මේක ලියන්න පුළුවන්. සුද්ධ ලාභය හෝ අලාභය ලිව්වා ප්‍රාග්ධන ගිණුමට ගෙන ගියා. අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට ස්ටෑන්ඩඩ් ලකුණු ප්‍රමාණය හම්බ වෙනවාමයි. හරිද? අපි සුද්ධ ලාභයත් හෙව්වා. අපි දැන් සුද්ධ ලාභයෙන් යන ඊළඟ මූල්‍ය ප්‍රකාශයට හැම වෙලාවෙම ඕගොල්ලන්ට ගණන් හදලා දීක කියන්න. සමහර වෙන්නවා සුද්ධ ලාභයේ මුලින්ම හොයලා කියන ලාභ ප්‍රකාශය ගහලා ඊට පස්සේ ඒගොල්ලෝ මූල්‍ය දත්ත ප්‍රකාශයට යනවා. දැන් කියලා දෙද්දි මම දෙකකට කියන්නේ නම් මල්ලි පුළුවන් තරම් ඕගොල්ලෝගේ ටයිම් මැනේජ්මන්ට් තමයි විභාගයට වටින්නේ. එක ගානක් දැන් බලන්නකෝ ඕගොල්ලෝ දල ලාභය හොයලා සුද්ධ ලාභ මුලින්ම ඕගොල්ලෝ කොහමද ගත්තාම ගාන එක පාරක් කියවනවනේ. ඒ පාර කියවලා ඊපස්සේ ඕගොල්ලෝ සුද්ධ ලාභයත් ආයෙමත් ගාන කියනවා. සුද්ධ ලාභය හොයලා මූල දත්තේ වෙනම ගහන්න ගියොත් ඕගොල්ලෝ ආයෙමත් හොයනවා ආයෙමත් ගාන කියවනවා.
ගාන කීපාරක්ද? තුන් පාරක්. නේ තුන් පාරක් කියන්න ඕනේ නැහැ. මොකද අවම වශයෙන් ඔයගොල්ලෝ පැය දෙකකින් තියෙන පැය දෙක ගණන් පහක් හදන්න ඕනේ. විනාඩි 20ක වගේ කාලයක් ගන්න පුළුවන් මේකට. අනිවාර්ය මම සාමාන්‍යයෙන් විනාඩි 20ක් ගන්නත් බෑ. විනාඩි 20ක් තියෙනවා අනිවාර්යයෙන් පළවෙනි ප්‍රශ්නේ. පළවෙනි ප්‍රශ්නේ අමාරුයි. අවම විනාඩි 10ක් හෝ 12ක් ඇතුළත ඔයගොල්ලෝ මේ ගාන ඉවර කරගන්න. ඒකින් දා අනිවාර්යෙන් පැරලල් සමාන්තරව මේ ගණන් දෙකම කරන්න පුරුදු වෙන්න. ඔබ ගණන් ටික හදද්දී දැන් මේ කිව්වලම ගණන් ටික හදනවා. එතකොට ඒක කියලා දෙන්න. අපි දැන් අපේ මූල தත්ත්වයට. මූල தත්ත්වෙත් ස්ට්‍රක්චර් එක අරගමයි. අපි ගහගන්න ස්ට්‍රක්චර් එක අගින් රූල් 3. අගින් රූල් 3කට ගහගත්තා. අර වගේම උඩින් එක රූලක් ඉඳ තියලා පටන් ගන්න. මොකද අපිට මේක නම ලියන්න ඕන වෙනවා. ඔන්නෝම ගහගත්තා. ඊට පස්සේ මේකේ නම ලියද්දි මම උඩට මතක ගන්න නම ලියද්දි වෙනසක් තියෙනවා කියලා කිව්වා. අර දැන් අපි ලාභ ලාභ කියන නම ලියුවේ කොහොමද? පසුදුගේ ව්‍යාපාරයේ 2027 12:20කින් අවසන් වූ වර්ෂය සඳහා ලාභ අලාභ ප්‍රකාශය. හැබැයි මෙන්න මේ කියන මූලදත්ත ප්‍රකාශය හදන්නේ අවුරුද්දටම නෙමෙයි. අවුරුද්දටම උනාට යම්කිසි දිනයක් 12:21 දවසට තියෙන මූලදත්ත තමයි කියන්නේ. අවුරුද්දේ මූලදත්ත අපිට එක දවසින් කියන්න බෑ. ඒක නිසා අපි ලියනවා පසින්දුගේ ව්‍යාපාරය 2024 12:31 31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය බාන නම් දෙක වෙනස් නේද මම කිව්වා වගේ අපි අරගෙන ලිව්වේ යම්කිසි අයිත්කරුගේ ව්‍යාපාරය 2007 12:31 අවසන් වර්ෂය සඳහා ලාභලා ප්‍රකාශයේ මූල්‍ය තත්ත්වය ලියන්නේ දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය අවසාන දිනට මූල්‍ය තත්ත්වය තමයි මේකේ අපගේ ඇල්මැති පාර්ශ්වයට ලබා දෙන්නේ. හරි අපි ලියමු මූල්‍ය තත්ත්වය පටන් ගමු. අපි මූල්‍ය තත්ත්වය පටන් ගන්නකොට අපිට ඕන වෙනවා ඕගොල්ලෝගේ accounting කියන්නේ කොමර්ස් වල තියෙන accounting කොටසේ පළවෙනි බේසික් එක ඔයාලා මතක ඇති ඒක වත්කම් සමානයි හිමිකම් ධන වගකීම්. ඔයගොල්ලෝ මතක ගන්න මේක ඒකට මුලින්ම ගන්නන්නේ මෙන්න මේ කියන concept එක. අපිට මූල තත්ත්ව ප්‍රකාශය කියන්නේ ගිණුම් කරන සංකල්පයේ හරියම ප්‍රකාශයක් කියලා හඳුන්වන්න පුළුවන් අන්නේ හේතුව නිසා. මෙන්න මේකම තමයි අපිට මූල තත්ත්ව ප්‍රකාශයේදී තියෙන්නේ. අපි ඒකෙදි කරන්නේ අපගේ ඇත්තටම කිව්වොත් අපගේ ගිණුම් කරන කටයුතු වල නිවැරදිභාවය බලා ගන්නත් ඒක යොදා ගන්න පුළුවන්. අපි උඩින්ම ලියා ගන්න මූල තත්ත්ව ප්‍රකාශයේ ජංගම නොවන වත්කම් කියලා ලියාගත්තා. රූල් 5ක් ඉඳ තියා ගන්න ඕගොල්ලෝ. ඊපස්සේ ජංගම වත්කම්. ඒකල තියා ගන්න රූල් 6ක් විතර තියාගෙන ඊපස්සේ හිමිකම් හා වගකීම් කියලා ඉලක්ක ගහලා ප්‍රාග්ධනය ලියාගත්තා. ඊට පස්සේ මෙතන ලියනවා අපි ජංගම නොවන වගකීම්. ඊට පස්සේ ජංගම වගකීම් යටින් හදලා ලියන්න බෑ හරියේ. හරි මේව තමයි අපගේ මූල දත්ත ප්‍රකාශයේ නම් වන්නේ මේන් ස්ට්‍රක්චර් එක වෙන්නේ. ඒ වගේම හරි අපි දැන් ඕගොල්ලෝ ඉගෙන ගත්ත දේවල් ගැන කතා කරන්න පටන් ගන්නවා. වත්කම. මොකද්ද වත්කමක් කියන්නේ? වත්කමක් කියන්නේ
එන්නේ වත්කම කියන්නේ අතීත ගණදෙනක හෝ සිද්ධියක ප්‍රතිඵලයක් ලෙසින් ජනනය වන අනාගතයේදී ව්‍යාපාරයේ ප්‍රතිලාභ ගලා එන්නා වූ යම. ජංගම නොවන වත්කම් කියන්නේ අවම කාල සීමාව මාස 12කට වඩා කාලයක් පුරාවට අපිට භාවිතා කරන්න පුළුවන් ඒවාට කියන අපි ජංගම නොවන වත්කම් කියලා. ජංගම වත්කම් කියන්නේ අවුරුද්දයි. එහෙම නැත්නම් මාස 12කට අඩු කාලයක් තුලදී අපි භාවිතා කරන වත්කම් වලට කියන ජංගම වත්කම් කියලා. ඊපස්සේ ප්‍රාග්ධනය කියන්නේ හිමිකරු ව්‍යාපාර යොදන මුදල්. ඒක දන්නවනේ ඔයගොල්ලෝ. ඊට පස්සේ තියෙනවා මෙතන ජංගම නොවන වගකීම්. ඊට කලින් ඒ වගකීම් කියන කොටස කතා කරමුකෝ. වගකීම් කියන්නේ නම් මල්ලි අතීත ගනුදෙනුවක හෝ සිද්ධියක් හේතුවෙන් ඇතිවෙන අනාගතයේදී ඒවා පියවීමේදී ව්‍යාපාරික සම්පත් පිටතට ගලා යනවා. එතනදිත් මේ ජංගම කතාව වත්කම් වල වගේම තමයි. ජංගම නොවන කියන්නේ අවුරුද්දක් එහෙම නැත්නම් මාස 12ට වඩා කාලයක් පවතින කියලා හිතන අපි හිතන වගකීම. ඒ කියන්නේ බැංකු ණය වගේ වගකීම. ජංගම වගකීම් කියන්නේ මාස 12කට වඩා අඩු කාලයකදී ඕගොල්ලෝ පියවා දමන වත්කම් සමාන වගකීම්. ඒ කියන්නේ හරියට ණය ගැතියන් වගේ. හරි. අපි දාගන්න මේවට එන්නේ මොනවද කියලා. ඒ වගේම ඔය කියන්න ඕන මම කිව්වා වගේම ඔන්න තියෙනවා වත්කම්. මේ දෙකම වත්කම් සමානයි හිමිකම් ධන වගකීම්. හරි. ඔන්න තියෙනවා ඕගොල්ලෝගේ මේන් concept එක මෙන්න මේකන accounting එක කොමර්ස් වල accounting කොටසේ. හරි. අපි කතා කරමු මේවට එන්නේ මොනවද කියලා. ජංගම නොවන වත්කම් වලට එන්නම් මල්ලි මං කිව්වා මාස 3කට වඩා කාලයක් පාවිච්චි කරන්න පුළුවන් දේවල් කියලානේ. එතන රූල් ගාන මතක තියාගන්න ඕගොල්ලෝ. මුලින්ම ඉඩම්. කිව්වා ඉඩම් ප්‍රමාණය මෙතෙන් දානවා මල් ලියනවා ඉඩම් අපිට අගයක් ගන්න බෑ ගාන ඉඳලා ඉඩම් ප්‍රමාණය ලිව්වා මෝටර රථ ලිව්වා ඒ ගණන් දෙක මෙතෙන් ලිව්වා තුන්වෙනි තුල දාගන්නේ මේ දෙකේ එකතුව. කියන්නේ ජංගම නොවන වත්කම් ප්‍රමාණය ඉතින් ලියාගත්තා. ජංගම වත්කම් වලට එන්න පුළුවන් දේවල් ටික ඔක්කොම මම කියන්නම්. මුදල් වශයෙන් ණය ගැති සහ බැංකු මේ කියන ඒවා එන්න පුළුවන් ජංගම වත්කම් වලට. ඒවයි ලියාගත්තා. එකතුව ලියාගත්ත තුන්වෙනි තීරුවේ ඊපස්සේ ප්‍රාග්ධනය. ප්‍රාග්ධනයක් මෙතන ලියා ගන්නවා. ඔයගොල්ලන්ට ගාන දීලා තියෙන ප්‍රාග්ධනය. ලියාගෙන ඊට පස්සේ ඔය මතක තියාගන්න මම මේ මුලින්ම හදන්නේ ගැළපිලි රහිත. මම දන්නවා ඔයගොල්ලෝ ගැළපිලි දන්නවා කියලා. ගැළපිලි රහිත ස්ට්‍රක්චර් එක මූලතත්ව ප්‍රකාශ. ගැළපිලි ටික පස්සේ දාමු. ප්‍රාග්ධනය දානවා. ඊට පස්සේ තමයි ප්‍රධානම දේ මෙතනින් දානවා එකතු කරලා ප්‍රාග්ධනයට සුද්ධ ලාභය. අපි අතන හදාගත් සුද්ධ ලාභය මෙතෙන්ට ගෙනල්ලා දානවා. දාලිවට අපි එක ලියා ගන්නවා මුළු ප්‍රාග්ධන ප්‍රමාණය කියලා මෙතන. ඊට පස්සේ ජංගමනෝලක් කියන බැංකු ණය එන්නේ. ඕගොල්ලෝ වලමත් බැංකු ණය විතරයි තියෙන්නේ ජංගමනෝලක් කියනකොට. ඒක අපිට කෙලින්ම දාගන්න බෑ තුන්වෙනි දීරුවේ. තියෙන එකයිනේ. ඉන්න දාගත්තා. ඊට පස්සේ ජංගම වගකීම්. ඒකත් ජංගම කියන ලියන්න පුළුවන් ඕගොල්ලන්ට ණය ගැතියෙන්න පුළුවන්. ඊට පස්සේ සමහර විට උපචිත පොලිය එහෙම එන්න පුළුවන් මෙතෙන්. ඒ ටිකක් දාලි වෙට්ට ඒවා එකතු මෙතෙන් දා ගන්නවා ඒවයි අගයන්. මත් වගකීම් ටික එකතුව මෙතන දා ගන්නවා කියලා එහෙම ඉටි ගහ ගන්නවා ඔයගොල්ලෝ. මුළු වත්කම් ප්‍රමාණය. ඒ කියන්නේ මේ ජංගම නොවන වත්කම් වල එකතු මෙතන තියෙනවා. ජංගම වත්කම් ඊට මෙතන තියෙනවා. මුළු වත්කම් දා ගන්නවා මෙන්න මෙතෙන්ට. ඒ වගේම
ප්‍රාග්ධනය මෙතන තියෙනවා ජංගම නොවන වත්කම් වල එකතුව. මෙතන තුන්වෙනි දුල තියෙනවා ජංගම වත්කම් වගේ තමයි. වගකීම් වල එකතුව මෙතන තියෙනවා. ඒවා එකතුව දාගන්නවා මෙන්න මෙතනින්. මේක අපි ගණන් ලිව්වේ නෑනේ. අගයන් සහිතව ලිව්වම ඕගොල්ලන්ට පෙනේවි. මෙන්න මෙතන තියෙන අගයට මෙතන අගය සමානයි කියලා. එන්න ඒක තමයි ඕගොල්ලෝ ගාන හරියට හැදුවා කියන ප්‍රූෆ් එක. එන්න දැන් ඕගොල්ලන්ට තේරෙන්නේ නැතිනේ වත්කම් සමානයි හිමිකම් ධන වගකීම්. මේක නේද ඔයගොල්ලන්ගෙන් ටිප් එක. ඔන්න ඔය තමයි මූලික ප්‍රකාශයක මේ මේන් ස්ට්‍රක්චර් එක.